ඔන්න ඉතින් සෙනු XS YouTube channel එකට ඉතින් ඔන්න දැන් අද වීඩියෝ එක කියන්න තියෙනවා කමින් ඉවෙන්ට් එකක් ගැන තමයි කියන්න තියෙන්නේ යාළුවනේ. මේ ඉවෙන්ට් එක අපිට දවස් 4ක් ඇතුළත එන්න තියෙනවා. ඉතින් අපි බලමු මොකද්ද ඉවෙන්ට් එක කියලා. මං දැන් කිව්වොත් ඉවෙන්ට් එක මොකද්ද කියලා මේ අපිට තියෙන ලක් එකට තියෙන බල ලක් එකට ලක් එකට තියෙන ඉවෙන්ට් එක තමයි යාළුවනේ මේක. හරිද? මේක අපිට දවස් 4ක් ඇතුළත අපේ සර්වර් එකට එනවා යාළුවනේ. ඉතින් මෙන්න මේ දැන් මං ඔයාලට පෙන්නන්නම් ඒ ඉවෙන්ට් එක. හරිද යාළුවනේ? ඉවෙන්ට් එක යාළුවනේ ලකි try ලකි කියන එක. ඉතින් මේ තමයි අපේ ඉවෙන්ට් එක යාළුවනේ සුපිරියට යාළුවනේ. ඉතින් මේක පට්ට ඔයාලට බණ්ඩල් වගේම ගොඩක් දේවල් හොයන්න පුළුවන් යාළුවනේ. මේකෙන් මේ බලන්න ගොඩක් තියෙන පරණ ඒවා තියෙනවා යාළුවනේ. පරණ අපිට බැක්පැක් එකක් තියෙන. ඉතින් අපිට ස්විච් කරගන්න පුළුවන් යාළුවනේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න ඉමෝට් එකක් තියෙනවා. දැන් තියෙනවා ඉමෝට් එක තියෙනවා යාළුවනේ. ඉතින් මේවා ඔක්කොම ඔයාලට අඩුවකට ගන්න, අඩුවට ගන්න පුළුවන්. මේ තියෙන ඔය ඔක්කොම ගන්න පුළුවන් යාළුවනේ. මම තව දෙයක් ඉතින් මගේ channel එක subscribe කරලා මත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් තවත් upcoming events ගැන මම ඔයගොල්ලන්ට ඉස්සරහට වීඩියෝ අරන් එන events ගැන. ඉතින් සුපිරියක් කියලා ඉතින් හිතනවා. ඉතින් මේ ඉවෙන්ට් එකත් ඉතින් ඔයගොල්ලෝ ඉතින් කරලා බලන්න. එහෙනම් සුබ දවසක් ඔයගොල්ලන්ට. එහෙනම් goodbye.